Hello, good morning හැමෝටම. Hello, good morning හැමෝටම. අද සැප්තැම්බර් මාසේ 2 වෙනිදා. ඉතින් අදත් මම මේ මාචිකේ වැඩ පටන් ගන්න නැහැ. අද දැන් වෙලාව 2ට විතර ඇති. 2 හරි 1:05 ඒ වගේ ඇති. හේතුව උදේ ඉඳලා වැස්සා. දැන් චූට්ටක් අහසේ පොඩි එළියක් වෙලා තියෙනවා. නැත්තම් එළියට බහ ගන්න බැරුව හිටියේ. ඒ කියන්නේ මොකද හේතුව මේ මට පිටිපස්සා දැන් අර ලී වගේක් කපන්න තියෙනවා. ලී නෙමෙයි මේ ක්ලැඩින් බෝඩ් එකක් කපන්න තියෙනවා. ඉතින් වැස්සේ ක්ලැඩින් බෝඩ් එක කපන්න දෙන්නේ. ඉතින් ඒ නිසා තමයි මේ පටන් ගන්න උන්නේ නැත්තේ. දැන් ඉතින් වැස්ස පායලා තියෙන්නේ. ක්ලැඩින් බෝඩ් එක පටන් මේ කපලා තිබ්බනම් එහෙනම් මට මේක කරන්න තිබ්බා. ඉතින් වැඩේ තියෙන්නේ ඒක කපලා තමයි අර පිටිපස්ස කැල්ල ගහන්න ඕනේ. ඉතින් ඒක කපා ගන්නකම් වැඩ කරගන්න බැරි වුණා. ඉතින් ඊයේ මම කොස්සියට මොකද්ද මේ ක්ලැඩින් එක ගැහුවා. කුස්සියේ සිංක් එක හරියට. මම මෙතෙන්ට ගහන්න ඉන්නේ මේකෙන්. ඒ කියන්නේ මේ මෙලමයින් එක. හැබැයි මට හිතෙනවා ඒකත් ක්ලැඩින් වලින් ගැහුවා නම් හරි කියලාත්. මොකද පොඩි පිළිවෙල ගතියක් තියෙනවා. මොකද දැන් මේ දෙකම එක විදිහට ගැහුවාම. බලමු ඒක සුදුසු විදිහක් බලලා කරනවා. උඩට නම් ගහන්නේ ක්ලැඩින් නෙවෙයි මෙලමයින් බෝඩ්. මේ බෝඩ්. මෙතෙන්ටත් ගහන්නේ මෙලමයින් බෝඩ්. තාම ගැහුවේ නැහැ. දැන් මම අද කරන්න යන්නේ උදේම දැන් උදේම නෙවෙයි වැඩ පටන් ගත්තේ දැන් නේ. හින්දා ඉතින් උදේ වගේ තමයි. මෙතෙන්ට ගහලා මේක දැන් වහනවා. මුලින්ම මේක තමයි කරන්නේ. ඒක කරලා ඉවරලා මම පෙන්නන්නම්. ඊට පස්සේ බලමු මොකද කරන්න කියලා වෙලාව තිබ්බොත්. මොකද දැන් උත් වෙලාව 2යි. හරි. එහෙනම් හම්බෙමු. ඉතින් දැන් තමයි අද වැඩේ වෙරුනේ. මම කිව්වත් වගේම මර පිටිපස්ස මම පෙන්නන්න. පේනවද නැහැ මම උදේට පෙන්නන්න. ඒ පිටිපස්ස කැල්ල ගහලා ඉවර කරා. ඊට පස්සේ ඇඳ ගවත් පල්ලෙයා ගිහුවා. ඉතින් දැන් තමයි මේ පුස්සිය ගා බෝඩ් එක ගහලා ඉවර කරේ. මං හිතන්නේ මුකුත් පේන්නේ නැහැ. මං හිත උදේට කියන්න. හෙලෝ එහෙනම් ඔක්කොටම good morning. ඉතින් අදත් ඔන්න උදේම වැඩ පටන් ගත්තා. උදේ කිව්වට ටිකක් දවල්. අද නම් එහෙම ලොකුට රැස්සේ නැහැ. උනට පොඩි වෙන වැඩක් තිබුණා. ඒවත් එක්ක ඉපේ මේක කරන්න. ඉතින් ඔන්න මම ඊයේ මේ පිටිපස්සා බෝඩ් එක ගැහුවා. මේක ගහද්දී සම්පූර්ණම මට ගහන්න බැරි වුණා. ඒකට හේතුව තමයි දැන් මේක කපා ගන්න එහෙම ඉතින් මගේ තියෙන හැකියාවත් එක්ක මේ ඔක්කොම කරන්න. ඉතින් ඒ නිසා මම මේ කෑලි තුන වෙන තමයි හයි කරේ. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපිට මේ ජොයින්ට් තියෙනවා. දැන් අපිට පේනවා දැන් මෙතන ජොයින්ට් එකක් තියෙනවා. මෙතන හිඩසක් තියෙනවා. ඊට පස්සේ මෙතන හිඩසක් තියෙනවා. දැන් ඔවා කැතයිනේ. හරිද? හැබැයි ඕවා වහන්න ඔය ජොයින්ට් වලට ගහන පටි තියෙනවා. ගම් ටේප් වගේ જાතියක් තියෙනවා. දැන් මම කෝපි පාට තමයි ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් ඒව ආවට පස්සේ ඒවා මෙහෙම මුළු වල ගෑවට පස්සේ මේ තියෙන කඩතොළු ගතිය අපිට නැති කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ගැන මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මම අහන්න මේ කමෙන්ට් දාන්න. මම ඊට පස්සේ ඊළඟ වීඩියෝ වල මම ඒවා කියලා දෙනවා ඔයගොල්ලන්ට.
ඊට පස්සේ කියලා දෙනවා කියන්නේ මමත් මහ ලොකු දේවල් දන්නේ නැහැ. ඊට පස්සේ මෙතන පිටිපස්සත් මම මේක මොනවද මේ මෙලමයින් වලින් තමයි ගැහුවේ පොඩ්ඩක් ලස්සනට පේන ඕන හින්දා. ඉතින් ලොකු බරක් ඇතෙන් වැටෙන්නේ නැහනේ. ඒ නිසා ඒක ඉච්චර ගැටලුවක් නැහැ. තව එකක් කියනවනේ දැන් මෙතන මම මේ පැත්තට කබඩ් එකක් ගහන්න හිටියේ. හැබැයි වැඩේ තියෙන්නේ දැන් මෙතනත් කබඩ් එකක් ගැහුවට පස්සේ මේක තව ටිකක් ඉස්සරහට එනවනේ. ඒතකොට ඉඩමදි වගේ මට තේරෙන්න ගත්තා. ඒ නිසා මම කරේ එහෙම ගහන්නේ නැතුව එතන නිකම්ම වහලා දැම්මා. දැන් ෆෑන් එක අතර මෙතන තමයි සෙට් වෙන්නේ. පේනව නේද? මෙතනත් ආයෙ තව වෙනම මේ මෙලමයින් එක ගහනවා. ඒකලා ෆෑන් එක එතන තමයි සෙට් කරන්නේ ඇඳට එන ෆෑන් එක. ඇඳේ තමයි දැන් මම ඉන්නේ. ඇඳ එහෙම නැත්නම් අපේ කැම මේස කියන්න පුළුවන්. ඊට පස්සේ අපේ ප්‍රධාන මේස කියලා කියන්න පුළුවන්. ඕන එකක්. ඊට පස්සේ බාත් รู ම් එකට මේ හිඩස් තියෙනවනේ අතරමැද. මේවා ඔක්කොම වැහෙන්න වෝටර් ප්‍රූෆ් ටේප් තියෙනවා. සුදු පාට. ඉතින් ඒවා ගැහුවට පස්සේ බලමු කොහොමද එන්නේ කියලා. මම හිතනවා මේවා ගැටුවා නැතුව සම්පූර්ණයෙන්ම වැහිලා යාවි කියලා. ඉස්සරහට හම්බෙමු. මා අද තාපොඩි දෙයක් පෙන්වන්න ඉන්නවා මේ අපේ ගෙදර තියෙන ලස්සන මල් ගහක්. ඒකේ මල් වැටිලා හරි ලස්සනයි. මොනවා බලන්නේ? එහෙනම් මම ඔයගොල්ලන්ට කිව්වා මේ මම දැන් දවස් දෙකකට විතර කලින් උඩ වහලේ අර පොඩි සිදුරු වගේක් තියෙනවා ඒකට ඇලුමිනියම් තහඩු ගහලා හරි ගස්සන්න යනවා කියලා. ඉතින් ඇලුමිනියම් තහඩු නෙමෙයි තාර සීට් දානවා මේ හේතුව ඒක ලේසියට වඩා. මොකද ඇලුමිනියම් තහඩු එක අපිට නම එන්නත් එපේ. අනික ඕක හරියට සෙට් වුනේ නැත්නම් එහෙම ඊට පස්සේ එතනත් ලීක් වෙනවනේ. දැන් මේක අපිට ගම් ගාලා ඇලෙව්ව හැකියි. හැබැයි ලොකු අවුලක් තියෙන්නේ තාර සීට් කළු පාටයිනේ. දැන් මේ මෙතන අඩිය තියන් ඉන්න බැරි තරම් රස්නේ. සුදු ගාල් තියෙන තැන රස්නේ නැහැ ඇච්චර. දැන් ඇතුළට මේ වගේම රස්නේ වැඩිපුර යනවා නම් මේ තාර සීට් ගහලා ඉවර කරලා ඊට පස්සේ ආයෙම සුදු පාට තින්ත වලින් උඩින් ස්ප්‍රේ කරලා අරින්න වෙනවා. මේ නැත්තම් අමාරුයි. ඒ කියන්නේ මුලින් බලන්න ඕනේ මේ ඇතුළට රස්නේ වැඩි වෙලාද කියලා. ඇතුළේ රස්නේ වැඩි වෙලා නම් මේ තාර සීට් උඩින් සුදු පාට ගන්න වෙනවා. ඉතින් එහෙනම් මේ තමයි තාර සීට් ගහන ගමන් ඉන්නේ මේ රෝලයක්ම ගෙනාවා. මම හිතන්නේ අඩි 3ක් පළල ඊට පස්සේ 2.5ක් වගේ පළල රෝලක් ගෙනා මීටර් 10ක් තියෙන. දැන් ඉතින් ගහගෙන යන ගමන් ඉන්නේ. එහෙනම් අපි හැමෝම දැන් මම ඉන්නේ බස් එකේ මාචිගේ වහලේ උඩ.